අපි මේ පාඩමෙන් 3D මූලද්‍රව්‍ය සමහරක් ස්වභාවිකව පවතින ආකාර මොනවද කියලා සලකා බලමු. අපි ඉස්සෙල්ලාම සලකා බලමු ටයිටේනියම් ගැන. ටයිටේනියම් පවතිනවා ඉල්මනයිට් කියන කණිජේ. ඉල්මනයිට් වල සූත්‍රය අපි ලියන්නේ මෙන්න මේ ආකාරයට. ඒ වගේම ටයිටේනියම් පවතිනවා රූටයිල් වල. රූටයිල් වල තියෙන්නේ ටයිටේනියම් ඩයොක්සයිඩ්. අපි ඒක අනුව සටහන් කරගෙන ඉමු. ඊළඟට අපි බලමු යකඩ ස්වභාවිකව පවතින ආකාර. යකඩ ස්වභාවිකව පවතින එක නිදිහක් තමයි හිමටයිට්. හිමටයිට් වල තියෙන්නේ ෆෙරික් ඔක්සයිඩ්. ලිමොනයිට් කියන්නේ යකඩ පවතින නිදිහක්. ලිමොනයිට් වල තියෙන්නේ සජල ෆෙරික් ඔක්සයිඩ්. ඊළඟට යකඩ අඩංගු නිදිහක් තමයි මැග්නටයිට්. මැග්නටයිට් වල සූත්‍රය කියන්නේ Fe3O4 විදිහට. මැග්නටයිට් වල තියෙන්නේ ෆෙරස් ඔක්සයිඩ් සහ ෆෙරික් ඔක්සයිඩ්. ඊළඟට යකඩ අඩංගු නිදිහක් තමයි සීඩරයිට්. සීඩරයිට් වල තියෙන්නේ ෆෙරස් කාබනේට්. වගේම අයන් ෆයරයිටිස්. අයන් ෆයරයිටිස් නිදිහ අඩංගු වෙන්නේ ෆෙරස් සල්ෆයිඩ් සහ සල්ෆර්. එනිසා අපි සූත්‍රය ලියන්නේ Fes2 කියලා. ෆෙරස් සල්ෆයිඩ් සහ සල්ෆර් අඩංගු වෙනවා. එතකොට මේ තමයි යකඩ අඩංගු නිදි. නැත්නම් යකඩ ස්වභාවිකව පවතින ආකාර. අපි ඒ කරුණු ටික සටහන් කරගමු. ඊළඟට කොපර් ස්වභාවිකව පවතිනවා කොපර් ෆයරයිටිස් වල. කොපර් අයන් ෆයරයිටිස් කියලාත් කියනවා. සූත්‍රය ලියන්නේ CuFeS2 කියලා. එතකොට මේ මම සඳහන් කළේ D ගුණයේ මූලද්‍රව්‍ය සමහරක් ස්වභාවයේ පවතින ආකාර මේ කරුණු ටික සටහන් කරගෙන මතක තියාගමු. D ගුණයේ මූලද්‍රව්‍ය පිළිබඳ උගන්වන මාස්ටර් ක්ලාස් එකේ ඊළඟ පාඩමේ මම දුවල පුතාලාට උගන්වන්නේ 3D මූලද්‍රව්‍ය ප්‍රදර්ශනය කරන ඔක්සිකරණාංක ගැන. අපි ඊළඟ පාඩමෙන් මුණ ගැසෙමු.